Hi guys, welcome back to my YouTube channel. ඔයාලට මම අද අරගෙන ආවේ study vlog එකක්. ඉතින් මේ study vlog එක මම ඔයාලත් එක්ක share කරගත්තේ පාඩම් කරන අයට, ඉගෙන ගන්න අයට, ඉගෙන ගන්න තව ආස වෙන්න, ඒ වගේම ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් ඒ දේවල් මම දන්න දේවල් ඔයාලත් එක්ක share කරගන්න තමයි මම මේ vlog එක ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේ vlog එකේ මම ඔයාලට පෙන්නන්නම් public library එකට ගිහිල්ලා කොහොමද ඔයාලා studies කරනවා නම් ඒ දේවල් කරන්නේ කියලා. ඒ වගේම තමයි මෙතනින් එහාට මම study vlog එකක් කරනවා නම් ඔයාලා කොහොමද කැමති මේ විදිහට voice over යනවා නම්ද නැත්නම් silent background music විතරක් තියෙන වීඩියෝ එකක් යනවටද ඒ විදිහට ඔයාලගේ opinion එකත් මාත් එක්ක share කරගන්නවා නම් මම කැමති. ඔයාලත් පාඩම් කරන්න කැමති, පාඩම් කරන්න ආසාවෙන් ඉන්න නැත්නම් campus එකේ, school එකේ නැත්නම් ඔයාලා ප්‍රොමෝට් වෙන්න ජොබ් එකකින් ප්‍රොමෝට් වෙන්න ප්‍රොමෝෂන් එක්සෑම් කරන කෙනෙක් නම් ඔයාලට පාඩම් කරන්න සිද්ධ වෙනවා ඒ වෙනුවෙන්. ඔය විදිහට ජීවිත කාලෙම අපි ඉගෙන ගන්නකොට අපිට එක්සෑම්ස් වලට ෆේස් කරන්න වෙනවා. ඉතින් අපි හොඳට ස්ටඩි කරොත් අපිට එක්සෑම් එකට හොඳට ෆේස් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ස්ටඩීස් කරන ඔයාලත් මේ වීඩියෝ එක බලුවට පස්සේ ඔයාලත් ඔයාලගේ ස්ටඩීස් කරයි කියලා. ඉස්සරහට මම ඔයාලට පෙන්නන්නම් මම එදා දවසේ හදපු ෂෝට් නෝට්ස් ටික, මම පාඩම් කරපු දේවල් ටික. ඉතින් ඔයාලටත් ෂෝට් නෝට්ස් හදන්න අයිඩියා එකක් නැත්නම් මගෙන් කමෙන්ට් කරලා අහන්න පුළුවන්. අපි යමු vlog එකට. ඔන්න දැන් මම ලයිබ්‍රරි එකට ආවා. ඉතින් මම මීට කලින් ලයිබ්‍රරි එකට ඇවිල්ලා membership එක ගත්තා. ඒකේ වීඩියෝස් මට ඔයාලට ගේන්න බැරි වුණා. membership එක ගන්න ඔයාලට ඕන වෙන්නේ රුපියල් 250ක් විතරයි. membership එකෙන් ඔයාලට අවුරුද්දක් පුරාවට ස්ටඩීස් කරන්න ඒ කාඩ් එක වැලිඩ් වෙනවා. membership එක ගත්තට පස්සේ අපිට බැරි books borrow කරන්න විතරයි. books borrow කරනවා නම් ඒකට වෙනම procedure එකක් තියෙනවා. ඔයාලා ලයිබ්‍රරි එකට ගියාම ඔයාලට ඒ procedure එක දැනගන්න පුළුවන්. ඔයාලට books borrow කරන්න ඕනේ නම්. මම මේ යන්නේ reference hall එකට. ඉතින් reference hall එකට යනවා නම් ඔයාලට notebook එකක්, පෑනක්, ඒ වගේ දේවල් අරගෙන ඔයාලට reference hall එකට යන්න පුළුවන්. bags account එකක් තියෙනවා එතනින් තියලා. ඉතින් එතනට ගිහිල්ලා ඔයාලට refer කරන්න පුළුවන්. හැබැයි ඔයාලට books එළියට අරන් එන්න බෑ. එදා මම ගියේ special reference hall එකට. මොකද ඒකේ තමයි languages වලට අදාළ books තියෙන්නේ refer කරන්න. නමුත් එදා ඒකේ මිස් හිටපු නැති නිසා මට reference hall යන්න ලැබුණේ නැහැ. ඉතින් ඒ නිසා ආයිමත් මම මේ යන්නේ study hall එකට. study hall එකට යන්න පුළුවන්. ඔයාලට labs use කරන්න ඕනේ නම් ඒකට වෙනම කෝන් එකක් තියෙනවා, charges තියෙනවා. ඒ හැමදේම facilities තියෙනවා. අපිට නිදහසේ ගිහිල්ලා පාඩම් කරන්න පුළුවන්. labs ඕනෙත් නැත්නම් එහෙමයි. labs ඕනේ නම් labs අරන් ගිහිල්ලා පාඩම් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ study hall එක. ඔයාලට පේනවා හැමෝම පාඩම් කරනවා. එතන තියෙන්නේ වෙනම environment එකක්. මම කියන්නේ කොළඹාවට ඉන්නවා නම් ඔයාලා පාඩම් කරන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන්ම public library එකට ගිහිල්ලා එක දවසක් හරි ගිහිල්ලා බලන්න. ඔයාලට ඒ වෙනස තේරෙයි. ඔයාලට බදාදා සහ පොය දවස්වල හැර අනිත් ඕනම දවසක උදේ 8 ඉඳන් හවස 6 වෙනකන් ස්ටඩීස් කරන්න පුළුවන්. මේ vlog එක කරන දවසේ මම ලයිබ්‍රරි එකට යනකොට දවල් 12 විතර වුණා. ඉතින් මම දවල් 12 ඉඳන් හවස 6 වෙනකම්ම මගේ ස්ටඩීස් ටික කරා. එදා දවසේ මම ෆෝකස් කරේ මගේ ජැපනීස් වැඩ ටික. ඉතින් ඒ වැඩ ටික ෆෝකස් කරලා ඒවට අදාළ පාඩම් කරන්න ඕන දේවල් නෝට් ඩවුන් කරගෙන ෂෝට් නෝට්ස් හදාගෙන ඒ වගේ වැඩ ටිකක් කරා. ඉතින් ළඟදිම කැම්පස් එකේ එක්සෑම් එකක් දෙනවා. ඊළඟට ඒකට රෙඩි වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා මම මුලින්ම ජැපනීස් එක්සෑම් වලට අදාළව තියෙන දේවල් ටික ඕකේ කරගෙන ඒකට ප්‍රිපෙයාර් වෙලා හිටියා. ඉතින් එදා දවසේ මේ විදිහට තමයි මම වැඩ කරේ. මේ වෙනකොට හරියටම වෙලාව දවල්
12:00යි. ඉතින් දවල් 12:00 ඉඳන් මේ විදිහට මගේ ස්ටඩීස් ටික කන්ටිනියු කරගෙන ගියා. එතන ඉඳන් මම ලන්ච් එක ගන්න වෙලාව වෙනකන් මම වීඩියෝස් ටික ස්පීඩ් කරනවා. ඊට පස්සේ අපි බලමු ලන්ච් එකෙන් පස්සේ මම මොනවද කළේ කියලා එදා දවසේ. දැන් වෙලාව හවස 3:00යි. ඉතින් දැන් මට චූටි බඩගින්නකුත් ආවා. මම ප්ලෑන් කරගෙන හිටපු වැඩ ටික මම ඉවර කරලා තමයි කන්න යන්න රෙඩි වුණේ. ඉතින් ඔන්න මම මගේ ලන්ච් එක ගන්න යනවා. ලයිබ්‍රරි එකේදී ඔයාලට ටයිම් එකක් දීලා තියෙනවා. එතන නෝටිස් බෝඩ් එකක් තියෙනවා. ඒ බෝඩ් එකේ තියෙන ටයිම් එකේදී ඔයාලා ඒ ටයිම් එක ඇතුළත කන්න යනවා නම් ඔයාලට පුළුවන් බෑග් එක ස්ටඩි හෝල් එකේ මේ විදිහටම තියලා එයාලා වෙනම රෙස්ට් රූම් එකක් ඒ ටයිම් එකේදී විතරක් ඕපන් කරනවා. ඒ ටයිම් එකෙන් පස්සේ රෙස්ට් රූම් එක ක්ලෝස් කරනවා. ඒ නිසා අපිට එතනින් පස්සේ අපි කන්න යනවා නම් අපිට කැන්ටින් එකට තමයි යන්න වෙන්නේ. මම යද්දි හවස 3:00යි. ඒ වෙනකොට රෙස්ට් රූම් එක ක්ලෝස්. ඒ නිසා මම කැන්ටින් එකට තමයි මේ යන්නේ. ඊළඟ බ්ලොග් එකෙන් මම මේ නෝටිස් බෝඩ් එකේ වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්න. ඔයාලට පුළුවන් ගෙදරින් ගෙනියන්නේ නැතුව කැන්ටින් එකෙන් කෑම ගන්න උනත් දවල්ට උදේට එයාලගේ කෑම තියෙනවා. හැම දෙයක් ඔයාලට කන්න පුළුවන් කැන්ටින් එකෙන් අරගෙන. ඔයාලා ගෙදරින් ගෙනියනවා නම් කෑම ඒව උනත් ගෙනියලා කන්න පුළුවන්. ඔන්න එහෙනම් මගේ රසම රසබත් එක කන්න යන්නේ. Thank you අම්මා. දැන් මං කාලා ඉවරයි. ඔන්න ඉතින් ආයෙමත් දුවගෙන යනවා ස්ටඩි හෝල් එකට. මොකද මට තව පැය 3ක් වගේ කාලයක් තමයි තියෙන්නේ. Back to my studies. ඔන්න ඉතින් මම ආයෙමත් ස්ටඩි හෝල් එකට ආවා. දැන් වෙලාව හවස 4යි. මම 3:00ට ලන්ච් එක ගන්න ගියා. 4ට ආයෙමත් ස්ටඩි හෝල් එකට ආවා. තව පැය 2ක වගේ කාලයක් තමයි මට තියෙන්නේ. ඉතින් ඒ නිසා එදා දවසේ වැඩ ටික ඉවර කරගන්න ඕන ටික මං ඉක්මනින් ඉවර කරන්න පටන් ගත්තා. ලන්ච් එකෙන් පස්සේ මම කංජි වලට තමයි ගොඩක්ම ફોකස් කරේ. ඉතින් කංජි ටික බලාගෙන ඒකේ මට හදාගන්න තියෙන නෝට්ස් ටිකක් තිබ්බා. ඒ නෝට්ස් ටික හදාගෙන ඒ වැඩ ටික ඉවර කරගත්තා. ඔන්න ඉතින් මේ තියෙන්නේ මම හදාගත්තු නෝට්ස් ටික. ඔයාලටත් ෂෝට් නෝට් හදන්නේ කොහොමද? අපි තියරි කොටසක් ගත්තාම අපි ඒක කොහොමද සමරයිස් කරන්නේ? ඒ වගේ දේවල් දැනගන්න තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. මං දන්න හැමදේම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න මං හරිම ආසාවෙන් බලන් ඉන්නවා. ඔන්න එහෙනම් එදා දවසට මගේ ස්ටඩීස් මේ විදිහට ඉවර වුණා. එහෙනම් ආයෙමත් අලුත් vlog එකකින් මම ඔයාලට අරගෙන එනවා. මම ලයිබ්‍රරි කියපු දවසක වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකත් ඉක්මනට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. සහ ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මගෙන් කමෙන්ට් කරලා අහන්න අමතක කරන්න එපා. එහෙනම් see you guys. Stay safe. Bye bye.